ඉතින් මම කලින් WhatsApp එකටත් අප්ඩේට් එකක් ඇවිල්ලාලු මම මතක විදියට ඒක යෝ හරි GB හරි බේස් එකක් මොඩ් කරපු WhatsApp එක. ඉතින් කොහොමත් අප්ඩේට් එනවා ඒ වලට ඉක්මනට. මේ WhatsApp එක ඇවිල්ලා ගොඩක් කට්ටිය ඉල්ලා තිබුණා මම මගේ channel එකේ දැම්ම vote කරන්න post එකක්. අන්නේ post එකෙත් ගොඩක් කට්ටිය ඉල්ලා තිබුණේ Playstore version එක mod කරපු WhatsApp එකක්. ඉතින් Playstore version එක mod කරලා තමයි මෙන්න තියෙන vote ගන්න දීපු post එක. Playstore version එක mod කරලා තමයි අද WhatsApp එක ගෙනාවේ. හරිද මේ WhatsApp එක ගැන කියන්නම් ඊට කලින් මාව subscribe කරලා නැත්නම් subscribe පාරක් දාලා Saitem Pasiya YouTube channel එක subscribe පාරක් දාලා එහා පැත්තේ තියෙන bell icon එකට වයින් පාරක් ගහලා අපේ වීඩියෝ වලට like එකක් comment එකක් දාලා share පාරක් දාලා අපිත් එක්ක දිගටම alert එකේ ඉන්න මම කියන්නම් එහෙනම් මේ WhatsApp එක ගැන. මේක ඇවිල්ලා Playstore version එක mod කරපු WhatsApp එක. WhatsApp එකේ package name එක ඇවිල්ලා com.whatsapp කියන package name එකෙන් තියෙන්නේ. ඒ කියන්නේ uncloned version එක. මේ WhatsApp එක use කරනවා නම් අනිවාර්යෙන් ඔයාගේ phone එකේ තියෙන Playstore WhatsApp එක අයින් කරන්න සිද්ධ වෙනවා. හරිද? ඉතින් restore පාරක් දාලා ඒ කියන්නේ backup එකක් දාගෙන uninstall කරලා මේ WhatsApp එක install කරගෙන backup එක restore කරගන්න. හරි එහෙනම් අපි යන් වීඩියෝ එකට පටස් ගාලා මම වීඩියෝ එකට ගිහින්ලා කියන්න මොනවාද මේ WhatsApp එකේ තියෙන features ටික කියලා. Audio Jungle. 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 හරි මේ WhatsApp එක ගැන කියනවා නම් මෙන්න මේ විදිහට normal open වෙනවා. මං WhatsApp එක light mode එකට දාගන්නම්. light mode dark mode තියෙනවා. හරිද? light නැත්තම් පේන්නේ. මෙන්න මේ විදිහට තමයි WhatsApp එක තියෙන්නේ. ඔයාලගේ WhatsApp එක ගන්නවා. ඔයාලා WhatsApp එක ගන්නකොටම මේ group chat separate නැතුව තියෙන්න පුළුවන්. හරිද? මෙන්න මේ විදිහට group chat එකට තියෙන්න උලන් තියෙන group ගණන් ගන්න එපා. හරිද? මේ 18+ එව්වත් ඇති. මේ හරිද? මෙන්න මේ විදිහට තියෙන්න පුළුවන් WhatsApp එක. ඒ කියන්නේ group chat ඔක්කොම එකට තියෙන්නේ. කලවම් මැල්ලුමක් වගේ. ඊට පස්සේ ඔයා මෙතන තියෙනවා dot 3. මේ තියෙන්නේ. මෙන්න මේ dot 3ට යන්න. sorry search icon එකේ වුණේ. dot 3ට ගිහින් privacy එක තියෙනවා. privacy එක ඇතුළට යන්න. ඊට පස්සේ privacy එක ඇතුළට ගියාට පස්සේ ඒකේ පල්ලෙහාට යද්දි මෙන්න මෙතන others කියන category එකේ තියෙනවා show separate group tab in home. අන්න ඒක on කරගන්න. on කරලා back වුණාට පස්සේ මෙන්න මේ විදිහට group chat separate වෙනවා. හරිද? status calls එතකොට යෝ එකක් විදිහටම තමයි මේක group chat separate කරලා තියෙන්නේ. ඊට පස්සේ add account ගහලා තියෙන්නේ. හරිද? sorry add account ගහලා තියෙන්නේ. add account එක වැඩ කිසි crash යන්නේ නැහැ. මෙන්න account ටික පෙන්නනවා මෙතන. මං phone එක light mode එකට දාගන්නම් පේන්නේ නැතුව ඇති. හරි මෙන්න තියෙනවා add account ගහලා තියෙන්නේ. මෙන්න මෙතන permission දෙන්න තියෙනවා. front නම් නම් Android 10 ඒ කියන්නේ 10 වලට වැඩි ඒවා එහෙම තියෙනවා. හරි ඊට පස්සේ මෙතන මැද්දේ තියෙනවා රතු පාටට show account කියලා රතු පාට ටැබ් එකක් අන්න එකෙන් ස්විච් කරගන්න පුළුවන් ඔයාගේ account එක. හරිද? ඊට පස්සේ ඊට එහා පැත්තේ තියෙනවා airplane mode එක. මම අයින් කරන්න යන්නේ නැහැ. මම දාලා තියෙන්නේ message load වෙන හින්දා.
එයාප්ලේන් මෝඩ් එක තියෙනවා ඊට පස්සේ ආය කියනවනම් මෙන්න මෙතනින් මෙතන ප්‍රයිවසි එකට යන බටන් ටික තියෙනවනේ කෝමේති මෙන්න ප්‍රයිවසි එකට යන මෙතන තියෙනවනේ ඩොට් එකේ තියෙන සෙටිං ටික අන්න එතන දෙවෙනියට තියෙනවා ඩිරෙක්ට් chat එක ඒ කියන්නේ මැසේජ් නම්බර් එක අන්න ඒක තියෙනවා ඊට පස්සේ ඒ ටික නෝමල්ම තියෙනවා මම ප්‍රයිවසි එකට යන්න ප්‍රයිවසි එකට ගියාට පස්සේ උඩම තියෙනවා ප්‍රයිවසි එකේ අර OGB වල තියෙන ඔක්කොම මේවා තියෙනවා මෙතන රියල් ටයිම් ෆේක් chat එකක් තියෙනවා ඒක ගැන මට හරියට අහගන්න බැරි වුණා අනික් එක්කෙනාගේ මැසේජ් එක මොකක් හරි මාරු වෙන කතාවක් තමයි කිව්වේ මං හරියට මේක අහලා දාන්නම් මං කමෙන්ට් එකක් හරි මොකක්ද ඒ කේස් එක කියලා හරි ඊට පස්සේ ඇඩ්මින් කැප්ෂන් ඒ සෙට් එක පෝල් ප්‍රයිවසි ලෝ එකක් වගේම හැමදේම තියෙනවා හරිද ඊට පස්සේ වෛරස් බටන් ටික තියෙනවා ඇන්ටි වෛරස් බටන් ටික ඇන්ටි වෛරස් බටන් ටික වැඩිපුර තියෙනවා හරිද මම පෙන්නන්නම් ඇන්ටි වෛරස් බටන් ටික ඔන් කරලා ගිෆ් වෛරස් PC බග් හිටන් හැමදේම තියෙනවා හරිද මෙන්න හෝම් ලැග් එකේ හිටන් ඔක්කොම අයින් වෙනවා හැමදේම හෝම් ලැග් එකේ ඉඳන් නැති වෙලා යනවා මෙන්න පෙන්නන්නේ නැහැ මෙතන දැන් ස්පෑම් තිබ්බත් පෙන්නන්නේ නැහැ හරිද සුපිරියටම ඇන්ටි වෛරස් කරලා තියෙන මේක හදාගන්න ඕන නම් ඔයා ප්‍රයිවසි එකේ වෛරස් බටන් වල තියෙනවා මෙන්න මේ මීඩියා ස්ලේ වෛරස් කියලා අන්න ඒක ඕෆ් කරගන්න හරිද එතන තියෙනවා ලොකේෂන් contact 248 තියෙනවා bold text තියෙනවා hide quoted message තියෙනවා image virus තියෙනවා status caption media slay web view virus link virus mention location read more chat zero document gif bot virus දෙයක් තියෙනවා inbox එකයි අනික් normal group වලට එහෙමද ගහන එකයි PC bug එකයි data jam එකයි හරිද ඊට පස්සේ more option වල තියෙනවා one click dismiss admin hijack කරන කට්ටියට නම් හොඳයි ඉතින් ඊට පස්සේ tick speed තියෙනවා auto forward තියෙනවා iOS boom fake admin ඕවා ගැන කියන්න දෙයක් නැහැ නේ මම නිකන් උඩින් කියන්නේ යන්න ඊට පස්සේ මෙන්න payment method fix කරලා තියෙන්නේ ඔක්කොම payment text එක sticker එක audio එක location එක document එක video එක catalog එක photo එක contact ඔක්කොම fix හරිද ඊට පස්සේ WhatsApp එකේ lock තියෙනවා ඒ කියන්නේ chat එකට දාගන්න WhatsApp එක open වෙනකොට achieve එකට එහෙමම lock තියෙනවා කැමති නම් password දාගන්න පුළුවන් ඊට පස්සේ clean cache එක තියෙනවා මෙතන Android 10 වලට වැඩිය අඩු එකක් නම් මෙතනින් පුළුවන් ඊට වැඩිය ඒ කියන්නේ 11 වලට වැඩිය plus එකක් තියෙනවා නම් එහෙමයි ඊට පස්සේ clean database මේක ටිකක් බලා ගන්න මොකද මේකේ එක වවබන්න ගියොත් මල කෙලියක් වෙන්නේ මේ all clean database එකෙන් ඒක දැම්මොත් ඔයාගේ ඔක්කොම database එකම අයින් වෙලා යනවා message chat එක ඊට පස්සේ ස්ටේටස් කෝල් ලිස්ටික ඔක්කොම නැතිලා යනවා හරිද මෙන්න මෙතන දෙවැනි එක විතරක් මේවා ගාම මැසේජ් ටික විතරයි එතන මන් දාලා තියෙනවා මේ මමනේ බේස් එක හැදුවේ මේ UK ගේ කැලිස්ට්‍රික් බේස් එකක් මේක හරිද මේ එයා මැට් කරලා තිබ්බේ ක්ලීන් ඩේටාබේස් මේ ක්ලීන් කැචර් එහෙම මීඩියා සෙටිං වල තියෙනවා රිසලූෂන් හදන්න කොහොමද ෆොටෝ එක මැක්ස් ක්වොලිටි යවන්න ඕනද ඒ සෙට් එක තියෙනවා ඊට ස්ටේටස් එක තප්පර 30ට වැඩිය දාන්න පුළුවන් හරිද ඊට පස්සේ බෑකප් ඇන්ඩ් රීස්ටෝර් එක තියෙනවා more option වල තියෙනවා show add account button confirm stick යෝ වල තියෙන features ඔක්කොම තියෙනවා මේකේ පොඩ්ඩක් ඉතින් වෙනස් අර යෝ වලට වැඩිය මහා ලොකු privacy අනම්ම නම් එහෙම නැහැ පල්ලෙහාම තියෙනවා payment method button එක ඇඩ්මින් කවුද ඔයාට දෙන්නේ ඇඩ්මින් ඔයාගේ අයින් කරන්නේ කවුද ඒ සෙට් එක තියෙනවා හරිද මේ සෙට් නේම් අර බයෝ අනම්මනම් අර යෝ වල OGB වල තියෙන ෆන්ක්ෂන් ඔක්කොම තියෙනවා මේකේ නැති එකක් නැහැ ඊට පල්ලෙහින් තියෙනවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Saitem Pasiya YouTube channel එක subscribe පාරක් දාලා එහා පැත්තේ තියෙන bell icon එකට touch එකක් දාලා අපිත් එක්ක alert එකේ ඉන්න දිගටම ඊට පල්ලෙහින් තියෙනවා මෙන්න මෙතන home ඒ කියන්නේ ඔයාගේ home style එක මාරු කරන්න පුළුවන් හරිද ඉස්සරහා තියෙන මෙන්න දැක්කද මේ වගේ එක එක home තියෙනවා 8ක් විතර
හෝම් 8ක් විතර තියෙනවා මේ තියෙන්නේ. හරිද? හෝම් 8ක් තියෙනවා. එක එක හෝම් සුපිරි ඒවා තියෙන්නේ. කැමති එකක් ඔයාලට දාගන්න පුළුවන්. හරිද? අන්න ඒ වගේ ඊට පස්සේ ආය කියනවා නම් මේක ඇතුළට මම යන්නම්. sorry හරිද? මෙන්න තියෙනවා මෙන්න මේකේ තියෙනවා ස්පෑම් ටික ඔක්කොම ස්පෑම් ෆික්ස් කරලා තියෙන්නේ මේවා ඇවිල්ලා එහෙම මේ කන්ටැක්ට් එහෙම ඇවිල්ලා මේ අර 248 ඒවා 0 ඒවා මෙතන තියෙන්නේ. ඒවා හිටම ඔක්කොම පොඩි කරලා හදලා තියෙන්නේ. ඊට පස්සේ මැසේජ් ට්‍රාන්ස්ලේටර් එක තියෙනවා මෙන්න මෙතන. කෝල් එකකුත් එනවා. හරිද? මෙන්න මෙතන තියෙනවා මැසේජ් ට්‍රාන්ස්ලේටර් එකේ සෙට් එක. ඊට පස්සේ මෙතන තියෙනවා බූම් එක තියෙනවා. හරිද? මෙන්න තියෙනවා බූම් එක, ඉමෝජි බූම්, බ්ලැක් මැසේජ් බූම්. මේ ඒ ඔක්කොම ටික තියෙනවා. යෝ එකක්ම තමයි ඉතින්. හරිද? ඊට පස්සේ ගෲප් වල ඇඩ්මින්ලා මැසේජ් කරනකොට ඇඩ්මින් කියලා පෙන්නනවා උඩින්. මට පෙන්නන්න මේ තියෙන්නේ. මෙන්න මෙතන පෙන්නනවා ඇඩ්මින් කියලා මේ තියෙන්නේ. හරිද? එහෙම ඔයාට ඇඩ්මින් කවුද ඔයාට ප්‍රමෝට් කරන්නේ, ඔයාගෙන් ඇඩ්මින් අයින් කරන්නේ කවුද, ඒ ඔක්කොම තියෙනවා. හරිද? යෝ එකක්ම තමයි. කිසි වෙනසක් නැහැ. මැසේජ් සෙන්ඩින් එහෙම සුපිරි. මං ඔක්කොම බැලුවා. මේ පෙන්වන්න විදියක් නැහැ. මේක ෆ්ලයිට් මෝඩ් අයින් කරොත් එක දිගට මමන්නේ මේ මැසේජ් දෙන්න යනවා එක දිගට. ඒක හින්දා මැසේජ් කොහොමද සෙන්ඩින් වෙන්නේ කියලා පෙන්වන්න විදියක් නැහැ. නැත්තම් ඒ ටිකත් පෙන්වනවා. මමත් පාවිච්චි කරන්නේ මේ WhatsApp එක. මොකද මේ සුපිරි බේස් එක නම් පට්ටම. ඒකින්ද එහෙනම් අලුත් වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බෙමු. බලමු එදාටවත් අපිට කරන්ට් එකවත් තියෙයිද කියලා. කරන්ට් එකක් නෑ, එපා වෙලා තියෙන්නේ. දැන් වීඩියෝ එක එඩිට් කරන්නත් ඕනේ. එහෙනම් ඉතින් හැමෝටම බුදු සරණයි දේ පිහිටයි. පරිස්සමෙන් ඉන්න. අදට පසියා ගියා. එහෙනම් V34න් අපි හම්බෙමු ආයෙත්. හැමෝම එහෙනම් හොඳින් ඉන්න. සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න.